සාමාන්‍ය පෙළ 2016 ICT ප්‍රශ්න පත්‍රය සාකච්ඡාවට මේ සහභාගී වෙන්නේ. මම කැමතියි දොළ පුතාලා හැමෝම මේ ප්‍රශ්න පත්‍රයේ සියලුම ප්‍රශ්න වලට පිළිතුරු ලියලා ඒ පිළිතුරුත් එක්ක මේ සාකච්ඡාවට සහභාගී වෙනවා නම් බොහොම සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා හැමෝම පිළිතුරු පත්‍රයත් එක්කම මේක ඉතුරු කොටස් වලට සහභාගී වෙන්න කියලා මුලින්ම මතක් කරන්න කැමතියි. පළමුවෙනි ප්‍රශ්නේ එක කොටසේ E9 කියන ෂඩ්දශමයේ සංඛ්‍යාව ඊට අදාළ අෂ්ටමයේ සංඛ්‍යාවනේ මේකෙදි පියවර දක්වමින් කරන්න කියන්නේ. ඒතර අපි දන්නවා ෂඩ්දශමයේ සහ අෂ්ටමයේ අතර පරිවර්තනය සඳහා ද්විමීය සංඛ්‍යාවක් හරහා තමයි අපිට මේක කරන්න වෙන්නේ. ඉස්සලම ද්විමීය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කර ගන්න ඕනේ. මේ E9 කියන ෂඩ්දශමයේ සංඛ්‍යාව අපි ද්විමීය කරොත් E කියන්නේ 14ට අදාළ ඉලක්කම් 4කින් ද්විමීය සංඛ්‍යාවක් විදිහට ලිව්වොත් මෙන්න මේක. මේ තමයි E 14. ඒ කියන්නේ එක ස්ථානයේ දෙක ස්ථානයේ හතර ස්ථානයේ අට ස්ථානයේ ආදී වශයෙන් බැලුවම එක ස්ථානයේ ශූන්‍ය වෙනකොට අනිකුත් 2 4 8 එකතු වුණාට පස්සේ තමයි 14 හදාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ 9 කියන එක ඉලක්කම් 4කින් ලිව්වොත් මේ විදිහට පුළුවන් අපිට 1.0.1 ආදී වශයෙන් ලියන්න. මොකද 1යි 8 ස්ථානයයි දෙක එකතු වුණාම 9 හැදෙන්නේ. දැන් මේ ද්විමීය සංඛ්‍යාවක් ලැබුණේ. මේ ද්විමීය සංඛ්‍යාව අපි අෂ්ටමය කරන්න මේ විදිහට ද්විමීය විදිහට ලියාගෙන ඉලක්කම් 3න් 3 වෙන් කරන්න අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට ඉලක්කම් 3න් 3ට වෙන් කර ගන්නවා. ඒ ඉලක්කම් 3න් 3 වෙන් කරනකොට මේ දශම ස්ථානයේ සිට තමයි මේ වෙන් කිරීම සිද්ධ කරන්නේ. දශම ස්ථානයේ සිට ඉලක්කම් 3ක් වෙනම, නැවත ඊළඟ ඉලක්කම් 3 වෙනම, නැවතත් ඊළඟ ඉලක්කම් 3 වෙනම මේ විදිහට වම් පසට පූර්ණ සංඛ්‍යාව ගන්න ඕනේ. එතකොට මේ තියෙන ඉලක්කම් 3 සඳහා එක ස්ථානයේ දෙක ස්ථානයේ සහ හතර ස්ථානයේ වශයෙන් ගත්තහම මෙතන එන්නේ 1යි. මෙතනට එන්නේ 5යි. මෙතනට එන්නේ එක ස්ථානයේ දෙක ස්ථානයේ එකතු වුණාම 3යි. ඒ කියන්නේ 3 5 සහ 1 8 පාදයෙන් මේ විදිහට තමයි අපිට පිළිතුරු ලබා ගන්න වෙන්නේ මේ පළවෙනි කොටසට. දෙවෙනි කොටසේ අහන්නේ මේ තාර්කික පරිපථය සලකලා බූලිය ප්‍රකාශනයක් ලියන්න කියලා. මෙතන තියෙන්නේ O ద్వාරයක්. ඒ O ద్వාරය P ආදානයක් තියෙනවා, Q ආදානයක් තියෙනවා. එහෙනම් P ධන Q කියලා තමයි අපිට මෙතනට ගන්න වෙන්නේ. ඊට පස්සේ NAND ద్వාරයක් තියෙනවා පහදින්. NAND ద్వාරයකින් P සහ Q දෙන්නම ආදාන වශයෙන් ලබා දුන්නොත් P.Q මේ විදිහට තමයි අපිට ලියන්න වෙන්නේ. ඒ P.Q කියන එකේ බා එකක් එනවා NAND නිසා. ඊට පස්සේ R සඳහා ප්‍රකාශනයක් අපිට ගන්න වෙන්නේ. ඒ දෙදෙනාම P ධන Q කියන එක අපි වරහනක් දාන්න ඕනේ ප්‍රමුඛතාවය ලබා දෙන්න. ඩොට් එකක් මේක AND ద్వාරයක් නිසා P.Q බා Q බා කියන එක මේ සම්පූර්ණ වශයෙන් තියෙනවා. මෙතන මම වරහනක් ලබා නොදුන්නත් මේ බා එක තියෙන නිසා P සහ Q අතර සම්බන්ධය පවතිනවා. මේ විදිහට වරහනක් දැම්මත් ඒකේ ගැටලුවක් නැහැ. මේක තමයි අවසාන වශයෙන් R සඳහා පිළිතුර වෙන්නේ. තුන්වෙනි කොටසේ අහනවා එක්තරා සමාගමක් සිය විද්‍යුත් ලේඛන පැතුරුම්පත් සහ රූප ආචාර්යනය කිරීම සඳහා තමන්ගේම ගොනු සේවාදායකයෙක් භාවිත කරයි. එම සමාගම වියදම අඩු කර ගැනීමේ අරමුණින් තම ගොනු ආචාර්යනය කිරීම සඳහා වලාකුළු පරිගණක පාදක කරගත් ධාවකයක් භාවිත කිරීමට තීරණය කරයි. වලාකුළු පරිගණනයේ පාදක කරගත් ධාවක භාවිත කිරීමෙන් වියදම අඩු කර ගැනීමට අමතරව
ලැබෙන තවත් එක් වාසියක් සඳහන් කරන්න කියලා කියනවා. මේ ප්‍රශ්නේ පැහැදිලි කරන විදිහට දැන් මේ වෙනකොට මේ ආයතනය භාවිතා කරන සේවාදායක පරිගණකයක් පවතිනවා. එතකොට ඒක පවත්වාගෙන යන්න බොහෝ වියදමක් දරන්න වෙනවනේ. ඒ නිසා අපිට කියන්න පුළුවන් මේ වියදම අඩුයි කියන එක කාරණයක්. මොකද වලාකුළු පරිගණකයේ සේවාවක් ලබා ගැනීම අපිට පහසුවෙන් කරන්න පුළුවන්. මොකද ආයතනයේ විසින්ම සේවාදායක පරිගණකයක් නඩත්තු කිරීමට දරන වියදම අවම කර ගැනීමට අපිට පුළුවන් වලාකුළු සේවාදායක පරිගණක පහසුකම් ලබා ගන්න. එතකොට වලාකුළු සේවාදායක පරිගණනය කියන එක දැනට ලෝකේ බිහි වෙලා ඒවා අපේ පහසුව සඳහා මේ වෙනකොට භාවිතා කරමින් පවතින දේවල්. ඒ කියන්නේ භාවිතා කිරීමට ඉදිරිපත් කරලා තියෙන දේවල්. ඒ නිසා අඩු වියදමකින් කියන කාරණේ එකක්. ඒත් එක්කම අපිට පුළුවන් මේක එක් වාසියක් තමයි අහන්නේ. මේන්ටෙනන්ස්. දැනුම ගැන කිව්වොත් සේවාදායක පරිගණකයක් ආයතනයේ නඩත්තු කිරීම සඳහා වැඩි දැනුමක් අවශ්‍ය වෙනවනේ. එහෙම ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ වලාකුළු පරිගණක සේවාව ඔස්සේ ලබා දෙන සේවාවක් භාවිතා කිරීම සඳහා. ආන් මේ වගේ කාරණා තමයි මේකට අදාළ කරගන්න වෙන්නේ. ඕනෑම ස්ථානයක සිට පහසුවෙන් ප්‍රවේශ වීමේ හැකියාවකුත් වලාකුළු පරිගණක භාවිතයේදී තියෙනවා. ලෝකේ ඕනෑම තැනක සිට පහසුවෙන් අපිට පුළුවන් මේ පහසුකම් ලබා ගන්න. ඒ වාසිය එකක් ලියන්නත් පුළුවන්. ඒ ඕනෑම වාසියකින් එකක් ලියවනම් හරි. ඊට පස්සේ අපි B කොටස බලමු. වලාකුළු පරිගණනය පාදක කරගත් මාර්ගගත දාවක භාවිතයේ එක් අවාසියක්. ඒ කියන්නේ මාර්ගගතව ඒක භාවිත කිරීමේ අවාසියකුත් අපෙන් අහනවා. ඒතර අවාසි සම්බන්ධයෙන් කතා කරනකොට දැන් මේ දිනවල මාර්ගගතව පන්ති පැවැත්වීමේදී සමහර ශිෂ්‍යයින්ට සහභාගී වෙන්න බැරි වෙලා තියෙනවා ඔන්ලයින් කනෙක්ෂන් ඒ වගේ අන්තර්ජාල පහසුකම් නොමැති නිසා. එතකොට වලාකුළු පරිගණකයක් භාවිත කිරීමත් අපිට ඒ විදිහටම කියන්න පුළුවන් අන්තර්ජාල පහසුකම නොමැති අයට මේ සඳහා සහභාගී වෙන්න අවස්ථාව අහිමි වෙනවා කියන කාරණේ. ඒ වගේ දේවල් තමයි මේකට ලියන්නේ. අවාසියක් එකක් අහන්නේ. හරි. ඊට පස්සේ අපි යමු ඊළඟ කොටසට හතරවෙනි කොටස. තම බැංකු ගිණුමෙන් මුදල් ආපසු ගැනීම සඳහා ගීතා ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍රය භාවිත කරයි. ඇය පළමුව යන්ත්‍රයට කාඩ්පත ඇතුළත් කර රහස් සංඛ්‍ය ලබා දෙයි. අනතුරුව ඇය තමන්ට ආපසු ගැනීමට අවශ්‍ය මුදල් ප්‍රමාණය ඇතුළත් කරයි. පද්ධතිය මගින් ඇයගේ ගිණුමේ ශේෂය සෝදිසි කර ඇය ආපසු ගැනීමට ඉල්ලා ඇති මුදලට වඩා ගිණුමේ ශේෂය වැඩි බැවින් ඉල්ලා ඇති මුදල යන්ත්‍රයෙන් ලබා දෙනවනේ. ඒතර ATM යන්ත්‍රයේ ක්‍රියාකාරීත්වය මේ තියෙන්නේ. මීට සමගාමීව පද්ධතිය මගින් ගිණුමේ තිබූ ශේෂයන් යන්ත්‍රය මගින් ගෙවන ලද මුදල අඩු කර ගිණුමෙහි ශේෂය යාවත් කාලීන කරනවා. ඉහත ක්‍රියාදාමයට අදාළව ආදාන ක්‍රියාවලිය සහ ප්‍රතිදානය සඳහා එක් උදාහරණය බැගින් ලියන්න කියනවා. මේකෙදි ආදාන වශයෙන් අපිට දෙන්න වෙන්නේ ආදානය. පළමුවෙන්ම ආදානය කියලා කාඩ්පත ඇතුළත් කළ රහස් සංඛ්‍ය ලබා දෙයි කියලා තියෙනවානේ. රහස් සංඛ්‍ය ආදානය කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය මුදල් ප්‍රමාණයත් එයා ආදානයක් වශයෙන් ඇතුළත් කරනවා. ඊට පස්සේ සකස් කිරීම විදිහට ගන්න සකස් කිරීම විදිහට අපි ඇයගේ ගිණුමේ ශේෂය පරීක්ෂා කිරීම. ඊට පස්සේ ශේෂය වැඩි නම් ඉල්ලුව මුදලට වඩා වැඩි නම් යන්ත්‍රයෙන් ඉවතට ලබා දීම. ඒකත් ඒ වගේම ශේෂය යාවත් කාලීන කිරීම. යන්ත්‍රයෙන් මුදල් ලබා දුන් පසු ගිණුමෙහි ශේෂය යාවත් කාලීන කිරීම කොටස් ටික අපි සකස් කිරීම විදිහට ගමු. ඒ කියන්නේ ක්‍රියාවලිය වශයෙන් මෙතන දක්වලා තියෙන ක්‍රියාවලිය සහ ප්‍රතිදානයේ වශයෙන් අපිට ගන්න වෙන්නේ මුදල අඩු කර සමගාමීව පද්ධතිය මගින් ගිණුමෙහි තිබූ ශේෂයෙන් යන්ත්‍රය මගින් ගෙවන ලද මුදල අඩු කර යාවත් කාලීන කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ ප්‍රතිදාන වශයෙන් අපිට ගන්න වෙන්නේ ශේෂය තමයි. ශේෂයේ මුදල් ප්‍රමාණය, ඉල්වා ඇති මුදල් ප්‍රමාණය, ශේෂය වගේ දේවල්
අපිට ප්‍රතිදානය වශයෙන් මෙතන ගන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ පස්වෙනි කොටසේ අහන්නේ පහත දී ඇති වගුවේ පළමු තීරුවෙහි A සිට D දක්වා වන අක්ෂර මගින් විවිධ උපක්‍රම මගින් සිදු කරන ලබන ක්‍රියා දැක්වෙන අතර දෙවන තීරුවේ එම උපක්‍රම පරිගණකයට සම්බන්ධ කරන කෙවෙනි දක්වලා තියෙනවා. ඒතර ක්‍රියාවලියේ පළවෙනි තීරුවේ දෙවෙනි තීරුවේ කෙවෙනි. මේ අනුව එම ක්‍රියා සහ කෙවෙනි નિયમિત අනුපිළිවෙලට දක්වා නොමැත කියලා කියනවා. ඊට පස්සේ A B C D ප්‍රකාශ ටික තියෙනවා. පළමු තීරුවෙහි දැක්වෙන එක් එක් ක්‍රියාවට යොදා ගැනෙන උපක්‍රමය පරිගණකයට සම්බන්ධ කිරීමට සුදුසු කෙවෙනිය දෙවෙනි තීරුවෙන් හඳුනා ගන්න. ක්‍රියාවලියට අදාළ අක්ෂරය සහ ඊට සුදුසු කෙවෙනිය ඔබේ පිළිතුරු පතෙහි ලියන්න කියන එක තමයි කියන්නේ. ඒතර අක්ෂරය දාන්න ඕනේ. අක්ෂරය දාලා A කියලා දාලා ප්‍රකාශ මූසිකයක් මගින් මෙනුවක ඇති අංගයක් තේරීමනේ මේ තියෙන්නේ. ඒතර අපි පිළිතුර ලියනකොට A කියලා දාලා A ඉදිරියෙන් කොමන කෙවෙනියද කියන එක දාන්න ඕනේ. බලමු B කොටසේ තියෙන ඉස් බණුවක්. ඒ කියන්නේ හෙඩ්ෆෝන් එකක් භාවිත කර ගීතයකට සවන් දීම. C කොටසේ තියෙන්නේ ස්ථානීය ප්‍රදේශ ජාලයක් මගින් අන්තර්ජාලයට ප්‍රවේශ වීම. D කොටසේ තියෙන්නේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපණයක් මගින් වීඩියෝවක් පෙන්වීම. එතකොට ප්‍රක්ෂේපණ යන්ත්‍රයක් වීඩියෝකට පෙන්වන්න සකස් කරගන්නකොට වීඩියෝවක් පෙන්වන්න HDMI පෝට් එක අපි දන්නවා භාවිත කරන්න පුළුවන්. මේ HDMI පෝට් එක. ඊට පස්සේ ස්ථානීය ප්‍රදේශ ජාලයක් කියවගම අපි දන්නවා ජාල සම්බන්ධතාව ලබා දෙන්නේ RJ45. RJ45 පෝට් එක මේකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉස් බණුවක් කියන්නේ හෙඩ්ෆෝන් එකක්. හෙඩ්ෆෝන් එක සම්බන්ධ කරන්න වෙන්නේ ඔඩියෝ පෝට් එකට. ශබ්ද කෙවෙනියට. ඒත් එක ඉතුරු වෙන්නේ ප්‍රකාශ මූසිකයක්. ඔප්ටිකල් මවුස් එකක්නේ. මගින් මෙනුවක ඇති අංගයක් තේරීම සඳහා භාවිතා කරන්න වෙන්නේ අපිට මවුස් එක සම්බන්ධ කරන්න USB පෝට් එකටනේ. ඒතර පළවෙනි එක USB පෝට් එක කියලා. ඒතර ඔයාගේ පිළිතුරු පත්‍රයේ ලියනකොට මේකේ විස්තරය අහන විදිහට ලියන්න ඕනේ. A කියලා දාලා ඒට අදාළ පිළිතුර තමයි ඉදිරියෙන් ලියන්න ඕනේ. USB කියන එක. ඒ ඉදිරියෙන් USB ලියන්න. පිළිතුරු පත්‍රයකට තියෙන්න ඕනේ මේ උපදේශ ක්‍රියාවට නංවලා. ඒතර කියන්නේ මෙතන පළවෙනි තීරුවේහි දැක්වෙන එක් එක් ක්‍රියාවට යොදාගෙන උපක්‍රමය පරිගණකයට සම්බන්ධ කිරීමට සුදුසු කෙවෙනිය දෙවෙනි තීරුවෙන් හඳුනා ගන්න ක්‍රියාවලියට අදාළ අක්ෂරය සහ ඊට සුදුසු කෙවෙනිය තමයි පිළිතුරු පතේ ලියන්න කියන්නේ. ඒතර අක්ෂරය A කියලා දාලා ඊට අදාළ කෙවෙනිය ලියන්න ඕනේ. B කියලා දාලා ශබ්ද කෙවෙනිය කියලා ලියන්න ඕනේ. ඒ ආදී වශයෙන් B ශබ්ද කෙවෙනිය. මෙතන ශබ්ද කෙවෙනිය කියලාම ලියමු අපි. C සහ D අදාළ වන විදිහට මේ විදිහේ පිළිතුරක් තමයි ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ. C වලට ගන්න වෙන්නේ RJ45, D වලට ගන්න වෙන්නේ HDMI. RJ45 D වලට ගන්න ඕනේ HDMI. ওই විදිහට ඔයාගේ පිළිතුරු පත්‍රය ලියන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නේ 6 වෙනි ප්‍රශ්නේ අහන්නේ වදන් සැකසුම් මෘදුකාංගයක් මගින් එක්තරා ලේඛනයක් නිර්මාණය කර. එය පහත දැක්වෙන 1 සිට 4 තෙක් අංක වලින් දක්වා ඇති පරිදි හැඩසව් ගන්වන ලදී. ඒතර 1 2 3 4 කියලා දීලා තියෙනවා. අපිට පේනවා A සඳහා වදන් සැකසුම් මෘදුකාංග වල ඇති හැඩසව් ගැනීම මෙවලම් කීපයක් A සිට N දක්වා මෙතන ලේබල් කරලා තියෙනවා. දැන් අපි ප්‍රශ්නේ අහන්නේ 1 සිට 4 තෙක් ඇති එක් එක් හැඩසව ගැනීම කාර්යයට භාවිත කරන ලද මෙවලම් හඳුනා ගන්න හැඩසව ගැන්වීමේ කාර්යයට අදාළ අංකය සහ අදාළ ලේබල ඔබගේ පිළිතුරු පොතේ ලියන්න ඕනේ. වැඩි ප්‍රමාණයක් ලියලා තියෙනවා නම් අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් ලියලා තියෙනවා නම් ලකුණු ලැබෙන්නේ නැහැ. ඒක සටහනක් වශයෙන් දීලා තියෙන එක වැදගත්. 6 වෙනි කොටස කියලා උත්තරේ ලියනකොට
එක කියලා ඉරි කෑල්ලක් දාලා මේ green IT ඔක alignment එක මොකද්ද? එතකොට font size එක දැන් මේකේ හැඩසව් කිරීමට පෙර කොටසේ තියෙන එක යම් වෙනසක් වෙලා තියෙනවා. font size එක increase කරලා තියෙනවා. එතකොට font size increase කරන අක්ෂරය අදාළ වශයෙන් ලියන්න පුළුවන්. ඊට පස්සේ alignment එක නම් වෙනසක් වෙලා නැහැ. ඒ විදිහටම තියෙන්නේ. දෙක කියන එකේ මේ IT කියන වචනේ ෆොන්ට් එක වෙනස් කරලා තියෙනවා පේනවා අපිට. ඒ වගේම ෆොන්ට් එක ටිකක් තද පැහැවට පේනවා. එහෙනම් bold කියන අදාළ අක්ෂරය bold සඳහා අදාළ අක්ෂරය හොයලා ලියන්න ඕනේ. H තමයි bold වලට තියෙන්නේ. ඊට පස්සේ මේ product මෙන්න මෙතන තියෙන longevity සහ materials recycling කියන මෙන්න මේ කොටස් ටික ලයිස්තුවක් බවට පත් කරලා තියෙනවා. මේ ලයිස්තුව බුලටඩ් ලයිස්තුව. ඒ කියන්නේ බුලට් ලයිස්තුවක් විදිහට F කොටසෙන් තමයි තෝරන්න වෙන්නේ. 4 කොටසේ source කියන එක ඉටැලික් වෙලා තියෙනවා නම් පේනවා. source කියන මේ සියල්ලම ඉටැලික් වෙලා තියෙනවා පේනවා. ඒතර I කියන එකෙන් තමයි ඉටැලික්ස් අපිට හඳුනා ගන්න වෙන්නේ. ඒ විදිහට ලියනකොට 1 2 3 4 ඉදිරියෙන් අදාළ අක්ෂරය ලියන්න පුළුවන් විදිහට තමයි පිළිතුරු ලියන්න අවශ්‍ය වෙන්නේ. පිළිතුරු පත්‍රයේ පිළිතුරු මේ විදිහට අදාළ අංක ඉදිරියෙන් ලියන්න ඕනේ. එතකොට increase font size සඳහා කෙනෙක් C කියන එක පාවිච්චි කරේ නැත්නම් එයාට B කියන එක පාවිච්චි කරන්නත් අවශ්‍ය නම් පුළුවන්. ඒ නිසා එක කියන එක ඉදිරියෙන් ඔබ B කියලා පිළිතුරක් ලබා දීලා තිබ්බනම් මේ දෙකම ඕනේ නෑ. B කියන එක හරි C කියන එක හරි දෙකෙන් එකක් තිබ්බනම් නිවැරදි පිළිතුරක් විදිහට බාර ගන්න පුළුවන්. 6 වෙනි කොටසේ අහන්නේ P සිට S දක්වා PQRS අක්ෂර වලින් දක්වා ඇති අන්තර්ජාලයට අදාළ ප්‍රකාශ හතරක්. ඒ හතරට අඩංගු පහත වගුව සලකන්න. ඊට පස්සේ පළමු තීරයේ දක්වා ඇති වගන්ති දෙවෙනි තීරයේ දක්වා ඇති පද වලට ගලපලා වගන්ති වලට අදාළ අක්ෂරය සහ නිවැරදි පද පිළිතුරු පතේ සටහන් කරන්න. ලියා දක්වන්න කියනවා. P වලදී කියන්නේ විද්‍යුත් ලේඛනවල විශාල එකතුවක්. විද්‍යුත් ලේඛන විශාල එකතුවක්. Q වලදී කියන්නේ අන්තර්ජාලය හරහා විශාල ගොනු එක් පරිගණකයක සිට වෙනත් පරිගණකයකට මාරු කිරීම. කියන්නේ ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් වගේ හිතෙනවා මට කියවනකොට. හරි. R වලදී කියන්නේ ඒකාකාරී සම්පත් නිශ්චායකයකට අපි URL කියලා කියනවා. URL IP ලිපිනයක් බවට පරිවර්තනය කිරීම DNS වලින් සිද්ධ කරනවා කියන එකයි අහන්නේ. වෙබ් පිටු වලට ප්‍රවේශ වීම සඳහා වන නියමාවලියක් HTTP නියමාවලියක් නේ ප්‍රොටෝකෝල් එකක්. එතර මේ විශාල විද්‍යුත් ලේඛන වල එකතුවක් කියන එකට අවසානයේ ඉතුරු වෙන්නේ මේ www කියන එක. ඒ කියන්නේ World Wide Web කියන්නේ විශාල වෙබ් පිටු වල එකතුවක් නේ. ආන් ඒක තමයි මෙතනට P සඳහා ගලපන්නේ. එතකොට අවසානයේ PQRS සියල්ලම ඉදිරියෙන් ගලපන්න වෙන්නේ P සඳහා www Q සඳහා FTP කියන එක R සඳහා DNS S සඳහා HTTP ඊළඟට 8 වෙනි කොටස රූප සංස්කරණයට image editing සඳහා කාර්ය පළමු තීරුවේ W සිට Z දක්වා දීලා තියෙනවා. ඊට පස්සේ 1 සිට 4 දක්වා අංක වලින් දෙවෙනි තීරුවේ නිවැරදි අනුපිළිවෙල නොමැතිව දීලා තියෙනවා මේවලම් වගේක්. දැන් අපි ඕනේ පළමු තීරුවේ ඇති කාර්ය දෙවෙනි තීරුවේ ඇති නිවැරදි මේවලමට ගලපා ලියන්න කියලා තමයි කියන්නේ. ඒතර අපි ලියනකොට අයත් අක්ෂරයයි ඉලක්කමයි තමයි ලියන්න ඕනේ. ඒ කියන්නේ W වලින් කියන්නේ රූපේහි කොටසක් එහි වර්ණයට අදාළ වනසේ තෝරා ගැනීම. තෝරා ගැනීමක්නේ. වර්ණයට අදාළ වනසේ තෝරා ගැනීම. ඊට පස්සේ රූපේහි තෝරාගත් කොටසක් චලනය කිරීම. move tool එකක්නේ.
රූපෙහි කොටසක් මැකීම. ඉරේසර් ටූල් වගේ. ඊට පස්සේ රූපෙහි තෝරාගත් කොටසක වර්ණය වෙනස් කිරීම. පේන්ට් බකට් එකක් වගේ පේනවා අපිට. එතකොට මේ විදිහට ගත්තාම අපි පිළිතුරු පත්‍රයේ සටහන් කරන්න වෙන්නේ W කියලා දාලා W ඉදිරියෙන් තෝරා ගැනීම සඳහා 4 තමයි සුදුසු වන්නේ. X කියලා දාලා තෝරාගත් කොටසක් චලනය කිරීමට 1 තමයි යෝග්‍ය වෙන්නේ. Y කියලා දාලා මැකීම සඳහා 2 තමයි යෝග්‍ය වෙන්නේ. Z සඳහා වර්ණය වෙනස් කිරීමට 3 තමයි යෝග්‍ය වෙන්නේ. ආදි වශයෙන් පිළිතුරු පත්‍රයේ සටහන් කරන්න ඕනේ. 9 වෙනි කොටසේ දෙන ලද රූප සටහන සලකන්න. මේකේ අපි දන්නවා මෙහෙයුම් පද්ධති පාඩමේදී අපි සාකච්ඡා කරලා තියෙනවා ජීවාංග කියන්නේ මේ පරිගණකයේ භාවිත කරන කෙනා. එයාට යෙදුම් මෘදුකාංග තමයි ඊළඟට ඇක්සස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ පද්ධති මෘදුකාංග වශයෙන් මෙහෙයුම් පද්ධති. මෙහෙයුම් පද්ධති හරහා මෙහෙයුම් පද්ධති ඔස්සේ තමයි අපි දෘඩාංග හසුරවන්නේ. එහෙමනම් දෘඩාංග යෙදුම් මෘදුකාංග සහ ජීවාංග සඳහා එක් උදාහරණයක් බැගින් දෙන්න කියනවා. දෘඩාංග සඳහා ඕනෑම ආදාන ප්‍රතිදාන උපක්‍රමයක් දෙන්න. කීබෝඩ් එක, මවුස් එක, CPU මධ්‍ය සැකසුම් ඒකකය හෝ ඔබ දන්න ඕනෑම දෘඩාංගයක් මේකට දෙන්න පුළුවන්. යෙදුම් මෘදුකාංග වශයෙන් උදාහරණ ලියන්න පුළුවන්. අපි දන්න ඕනෑම යෙදුම් මෘදුකාංගයක් Word, Excel, PowerPoint වගේ දේවල් වෙන්න පුළුවන්. Photoshop වෙන්න පුළුවන්. Corel Draw වෙන්න පුළුවන්. ඔබ දන්න ඕනෙම සාමාන්‍ය අපි පුද්ගල අවශ්‍යතා ඉෂ්ට කරගන්න භාවිත කරන යෙදුම් මෘදුකාංග දෙන්න. ඊට පස්සේ X වලින් නිරූපණය වෙන X සංරචකයක් හඳුනාගෙන ලියා දක්වන්න කියලාත් කියනවා. ඒ B කොටසට. සාමාන්‍යයෙන් ඔය A කොටසේ අපි ජීවාංග කියන එක සඳහා උදාහරණයක් දෙන්න කියන එකත් මෙතන කියනවා. A කොටසේ ජීවාංග සඳහා පරිශීලකයා තමයි උදාහරණය වෙන්නේ. පරිගණකයක් පරිහරණය කරන කෙනා, භාවිත කරන කෙනා තමයි අපි ජීවාංග කියලා හඳුන්වන්නේ. නිසා ඒකට පරිශීලකයා කියන වචනේ තමයි ජීවාංගයට හොඳ උදාහරණය වෙන්නේ. ඊට පස්සේ අපි B කොටසට යන් X වලට සංරචකයක් හඳුනා ගන්න කියලානේ කියන්නේ. එතකොට අපිට පුළුවන් මෙහෙයුම් පද්ධති. මෙහෙයුම් පද්ධති සඳහා නිරූපණය වෙන X සංරචකයක් හඳුනා ගන්න කියන එක. ඕනෑම මෙහෙයුම් පද්ධතියක නමක් ලියන්න පුළුවන් ඔබට මේකට. දහවෙනි ප්‍රශ්නය. පහත දැක්වෙන පැස්කල් ක්‍රමලේඛ ඛණ්ඩය සලකන්න. වා නම් කියලා විචල්‍යයක් තියෙනවා. ඒ විචල්‍ය අපිට පේනවා ඇරේ එකක්. 0 to 4 කිව්වහම අයිටම් 4ක් තියාගන්න පුළුවන් ඇරේ එකක්. ඊට පස්සේ බිඳුවෙනිය නම්බර් වල 0 වලට අගයක් ආදේශ වෙනවා. 2කටත් ආදේශ වෙනවා, 4කටත් ආදේශ වෙනවා, 1කටත් ආදේශ වෙනවා. 1ට ආදේශ වෙන්නේ 4යි 10ක් එකතු කරලා 4ට 10ක්. ඒ කියන්නේ 4 තියෙන්නේ දැන් 50, 50ට 10ක් එකතු කරාම මෙතන 60යි. අපි ඒක පොඩ්ඩක් පැත්තකින් ලියාගමු අපිට අමතක වෙයි කියලා. 60ක් තමයි නම්බර් 1 වල තියෙන්නේ. එතකොට 3 වල තියෙන්නේ 0 ධන නම්බර් 2. 0 කියන්නේ 15, 15යි 18යි දෙන්න එකතු කරලා 33ක් එනවා. ඒ 33 කෙනාගේ තමයි නම්බර් 3 වල තියාගෙන ඉන්නේ. ඒතර අනුපිළිවෙලින් ලියුවොත් බිඳුවෙනියට ඉන්නේ 15, පළවෙනියට ඉන්නේ 60, දෙවෙනියට ඉන්නේ 18, 3 කියන තැන තියෙන්නේ 33, 4 කියන තැන තියෙන්නේ 50. ඔය ආදී වශයෙන් අගයන් පිළිවෙලක් තමයි මේ විදිහට ඇරේ එකක් කියලා අපි මේ විදිහට හඳුන්වන්නේ. ඇරේ එකක් අරාවක්නේ. ওই විදිහට අපි ඇරේ එකක් නිරූපණය වෙන විදිහට අඳිමු. මේ විදිහට තියෙන දේවල් for I equal 1 to 4 do write ln number I.
එතකොට සිද්ධ වෙන්නේ for loop එකෙන් සිද්ධ වෙන්නේ එකේ ඉඳන් 4 දක්වා තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ඒතර එකේ ඉඳන් 4 දක්වා සියල්ල මුද්‍රණය වෙන්න ඕනේ. එක කියන ස්ථානයේ මෙතන තියෙන්නේ 60. right ln නිසා පහළට මුද්‍රණය වෙන්නේ. එහෙනම් 60 ඊළඟට 18 ඊට පස්සේ 33 ඊට පස්සේ 50 ආදී වශයෙන් සියල්ල මුද්‍රණය වෙනවා පහළට. මේක තමයි අවුට්පුට් එක වෙන්නේ. ප්‍රතිදානය අහන්නේ මේ විදිහේ අවුට්පුට් එකක් ලියවන 10 වෙනි ප්‍රශ්නෙට කොටසට පිළිතුර සම්පූර්ණ වෙනවා. දෙවෙනි ප්‍රශ්නය. ඒක කියන්නේ පහත වගුවේ පළමු තීරුවේ A සිට D දක්වා හානිකර මෘදුකාංග පිළිබඳ විස්තර දීලා තියෙනවා. ඒ විස්තර වලට දෙවන තීරුවේ හානිකර මෘදුකාංග ලයිස්තුවක් අනුපිළිවෙලකින් තොර ලබා දීලා තියෙනවා. ඒ අනුව පළමු තීරුවේ ඇති විස්තරය දෙවන තීරුවේ ඇති හානිකර මෘදුකාංගයට ගලපලා පිළිතුරු පත්‍රයේ ලියන්නයි තියෙන්නේ. පළවෙනි කොටස බලමු A. අව්‍යාජ බවක් පෙන්눔 කරන අතර පරිශීලකයා නොදැනුවත්ව පද්ධතියට ඇතුළු වෙනවලු. දත්ත සොරකම් කරනවා. එහෙම නැත්නම් මකනවා. ඉතින් එහා පැත්තේ තියෙනවත් ආයාචිත තැපැල් ඔත්තුකරුවන් පරිගණකවරුන් ෆිෂිං ඒ ටික අතරින් තෝරන්න ඕනේ. දෙවෙනි කොටසත් කියවලා ඉමු අපි. විද්‍යුත් තැපෑල මගින් බැංකු ගිණුම් වල හෝ ඉලෙක්ට්‍රොනික ගිණුම් වල තොරතුරු එක්රැස් කර පරිශීලක රවටා මුදල් තැන්පතු සොරකම් කරයි. C කොටස වෙළඳ දැන්වීමකට අදාළ හෝ නොදන්නා අයෙකුගෙන් ලැබෙන හෝ අනවසර විද්‍යුත් තැපෑලක් ඒ විද්‍යුත් තැපෑල් ලිපිනය ලබාගෙන නීති විරෝධී කටයුතු වලට උපයෝගී කරගනි. D කොටසෙත් කියන්නේ විද්‍යුත් තැපෑල් ඇමනුම් ව්‍යාජ වෙබ් අඩවි සහ ක්ෂණික පණිවිඩ මගින් තනිවම ක්‍රියාත්මක වීමේ හා පැතිරීමේ හැකියාව ඇති යම්කිසි හානිකර මෘදුකාංගයක් ගැන. ඒ කොටසේ ඔබගේ පිළිතුරු පත්‍රය ලියන්න ඕනේ ඒ කොටසේ A කියලා දාලා ඉරි කැලක් ගහලා ඒ ඉදිරියෙන් අදාළ ගැළපෙන හානිකර මෘදුකාංගය අව්‍යාජ බවක් පෙන්නනවනේ. එතකොට පරිශීලකයා දන්නේ නැතුව පද්ධතියට ඇතුළත් වෙලා දත්ත සොරකම් කරනවා කියන්නේ මේ ඔත්තු බැලීමක් කරන්නේ. ඒකට ලියන්න ඔත්තු කරුවන්. එහෙම නැත්නම් ස්පයිවෙයා. ඒ කොටසට. B කොටස යහන්නේ විද්‍යුත් තැපෑල මගින් බැංකු ගිණුම් වලට හෝ ඉලෙක්ට්‍රොනික ගිණුම් තොරතුරු පරිශීලකයා රවටලා ගන්නවා සොරකම් කරනවානේ. ඒව එකක් තමයි ෆිෂිං ඇටැක් එකක් කියන්නේ. පරිශීලකයා රවටලා තොරතුරු ටික එක රැස් කරගන්න එක. C කොටසේ අහන්නේ වෙළඳ දැන්වීමකට වගේ එහෙම නැත්නම් නොදන්නා කෙනෙක්ගෙන් විද්‍යුත් තැපැල් යම්කිසි තැපෑලක් ලැබෙනවා. ඊමේල් එකක් ලැබෙනවා. මේ විද්‍යුත් තැපැල් ලිපින නීති විරෝධීව කටයුතු කර ගන්නවා. ඒ වගේ ඒවා තමයි අපි ආයාචිත තැපැල් කියලා කියන්නේ. ස්පෑම් කියලා කියන්න පුළුවන්. අවසාන වශයෙන් D කොටසේ කියන්නේ ඇමුණුමක් විදිහට විද්‍යුත් තැපෑල් ඇමුණුමක් විදිහට එහෙම නැත්නම් ව්‍යාජ වෙබ් අඩවියක් වගේ මගින් තනියම ක්‍රියාත්මක වෙන්න පුළුවන් වෛරස් එකක්. හානිකර මෘදුකාංගයක්. ඒකට අපි කියනවා worm එකක් කියලා. computer worm. ඒ විදිහට තමයි D කොටසට උත්තරේ එන්නේ. දෙවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටසේ A ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂාකාරී ලෙස බැහැර කිරීමේ ක්‍රම දෙකක්. e-waste කියන එක ගැටලුවක් හරියට බැහැර කරේ නැත්නම් අපිට පුළුවන් මේක ප්‍රතිචක්‍රීකරණයක් කරන්න. ඒ වගේ පිළිතුරක් ලියන්න පුළුවන්. එතකොට මෙතන දෙකක් අහනවනේ. නැවත භාවිතා කිරීම reuse කියන එක. reuse කියන එක ලියන්න පුළුවන්. නැවත භාවිතා කිරීම එහෙමත් නැත්නම් recycle ප්‍රතිචක්‍රීකරණය කියන වචන දෙක තමයි මේකට ලියන්න වෙන්නේ. B කොටසේ අහනවා තොරතුරු හා සංවේදන තාක්ෂණයට අදාළ පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණ එහෙම නැත්නම් computer vision syndrome කාපල දෝන සහ ලක්ෂණය carpal tunnel syndrome repetitive stress injury RSI පුනරාවර්ති අතිති පීඩාව වැනි අහිතකර බලපෑම් අවම කර ගැනීම සඳහා පරිශීලකයෙක් අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් වලින් ඕනෑම තුනක් ක්‍රියා දක්වන්න. ඒතර අපිට කියන්න ඕනේ vision syndrome වගේ දෙයකට නම් ඇස
පරිගණක තිරයත් ඇසත් අතර පරතරය සුදුසු පරතරයක් තබා ගැනීම. ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔය කාපල දෝන සහ ලක්ෂණය කියන එක එන්නේ මැණික් කටුවේ. ඒ දේවල් වලට අපිට පුළුවන් මැණික් කටුව ආශ්‍රිත තෙරපීම් නිසානේ කීබෝඩ් එක. කීබෝඩ් එක ළඟ අත් දෙක පවත්වාගෙන යනකොට කීබෝඩ් එකත් අතත් එකම උස මට්ටමකට එන පරිදි තමන්ගේ පුටුවේ උස සකස් කරගන්න ඕන. ඊට පස්සේ මේ කොන්දේ වේදනා ඒ වගේ දේවල් එනවට අපි කරන්නේ නිවැරදි ඉරියව්ව වශයෙන් පොළවේ සම්පූර්ණ වශයෙන් සමාන්තරව පොළවට ස්පර්ශ වන පරිදි පාදය පවත්වා ගැනීම. ඒ වගේ කරුණු ටිකක් ලියවනම් මේකට ගැලපෙනවා. සීකොටසේ අහනවා පහත දැක්වෙන සංසිද්ධිය සලකන්න එක්තරා සමාගමක තොරතුරු කළමනාකරු තාක්ෂණ කළමනාකරු අඩු ආදායම් ඇති පවුල් වලට අධ්‍යාපනය සෞඛ්‍ය පහසුකම් සඳහා උදව් කරන ලබන ස්වේච්ඡා සංවිධානයක ක්‍රියාකාරී සමාජිකයෙකුද වේ. ඔහු තම සමාගමේ ගනුදෙනුකරුවන් වන ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයින්ගේ විද්‍යුත් ඇපැල් ලිපින සමාගමේ බලධාරීන්ගේ දැනුමකින් තොරව ස්වේච්ඡා සංවිධානයට අරමුදල් රැස් කිරීමට ආධාර ලබා ගැනීම සඳහා ලබා දෙයි. තොරතුරු තාක්ෂණ කළමනාකරුගේ මෙම ක්‍රියාව සදාචාරාත්මක නොවන්නේ මන්දැයි පැහැදිලි කරන්න කියලා කියනවා. ඔහු කරලා තියෙන්නේ විද්‍යුත් ඇපැල් ලිපින සමාගමේ බලධාරීන්ගේ අනුදැනුමකින් තොරව වෙන කෙනෙකුට ස්වේච්ඡා සංවිධානයකට අරමුදල් රැස් කිරීමට ආධාර ලබා ගැනීම සඳහා ලබා දෙනවා කියන එක. එතකොට මේක අයිති කාටද? සමාගමේ ගනුදෙනුකරුවන්ගේ ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයින්ගේ විද්‍යුත් ඇපැල් ලිපින තමයි මේ විදිහට ලබා දීලා තියෙන්නේ. සමාගමේ දෙයක් තමයි සමාගම සතු දෙයක් තමයි ඒක ඔහු ලබා දීලා තියෙන්නේ. මේ තොරතුරු තාක්ෂණ කළමනාකරු ආයතනයේ සම්පත් ඒ කියන්නේ පුද්ගලික දත්ත ගබඩාවට එළඹුණා හා සමානයි. ඒ කියන්නේ ආයතනයක තියෙන පුද්ගලික දත්ත ගබඩාව මේක. ඒ දත්ත ගබඩාවේ තියෙන ඊමේල් ලිපින ටික තමයි ලබා දීලා තියෙන නිසා මේක ප්‍රයිවසි සම්බන්ධ ප්‍රශ්නයක්. පුද්ගලිකත්වය හා සම්බන්ධ ගැටලුවක් විදිහට අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඔබ ලියන්න සමාගමේ දත්තවල පුද්ගලිකත්වයට හානි කිරීම. සමාගම දත්ත භාවිතයෙන් පුද්ගලිකත්වයට හානි කිරීම කියන වචනේ ලියන්න. ඩී කොටසේ අහනවා එක්තරා කාර්යාලයක පරිගණක දෘඩාංග ගින්නක් නිසා මුළුමනින්ම විනාශ වන අතර එහි ප්‍රතිඵලයක් ලෙස ආචාර්ය උපක්‍රමවල තිබූ ඇතැම් දත්ත සදහටම අහිමි විය. මෙලෙස එම දත්ත අහිමි වීම මගහරවා ගැනීමට ආරක්ෂාකාරී පියවර පැහැදිලි කරන්න කියලා. අපි දන්නවා මේ වගේ ගින්නකින් ආරක්ෂා කරන්න නම් ගිනි ගත්තට බෑ. ගිනි ගත්තට පස්සේ මේක කරන්න බෑ. ගිනි ගන්න කලින් ආරක්ෂාකාරී පියවරක් විදිහට අපි ප්‍රිකෝෂන් එකක් මූලිකව කරන්න ඕනේ. බැකප් තියාගන්න ඕනේ. ඒ කියන්නේ මේ දත්තවල උපස්ථ පවත්වා ගැනීම කියන එක. උපස්ව පවත්වා ගැනීමත් අපි වෙනත් ස්ථානයක මේ ගිනිගත් ස්ථානයේ පවත්වාගෙන හරියන්නේ මේ කාර්යාලයේ පරිගණක වල අඩංගු දත්ත උපස්ථ වෙනත් ස්ථානයක පවත්වා ගැනීමෙන් මෙවැනි ගැටලු වලින් ආරක්ෂා කරගත හැකිය. මෙවැනි ගැටලු වලින් දත්ත ආරක්ෂා කරගත හැකිය කියලා ලියවනම් හරි. තුන්වෙනි ප්‍රශ්නේ පහත දී ඇති එක් එක් වගන්තියේ හිස්තැන් පිරීම සඳහා වඩාත්ම සුදුසු පදය හෝ පද වගන්තිය අගට වරහන් තුල ඇති විකල්ප 3 අතුරින් හඳුනා ගන්න කියනවා. එතකොට ප්‍රශ්නාංකය සහ අදාළ පදය පිළිතුරු පොතේ ලියා දක්වන්න. ඒ කොටසේ අහන්නේ වෙබ් අඩවියක් ප්‍රකාශයට පත් කිරීම සඳහා අන්තර්ජාල සම්බන්ධතාවයට අමතරව යම්කිසි දෙයක් මෙතනට අත්‍යවශ්‍ය අංගයකි. පිළිතුරු වශයෙන් දීලා තියෙන්නේ සන්ධාර කළමනාකරන මෘදුකාංගය වෙබ් සත්කාරකය කියන්නේ වෙබ් හොස්ටිං සර්විස් එකක් ඕන කෙනෙක් පරිශීලක කණ්ඩායම. එතකොට වෙබ් අඩවියක් ප්‍රකාශයට පත් කරන්න නම් ප්‍රකාශයට පත් කිරීම කියලා අපි කියන්නේ වෙබ් හොස්ටිං කියලා. වෙබ් සර්වර් එකක මේ වෙබ් අඩවි ස්ථාපනය කරලා සාමාන්‍ය ජනතාවට බලා ගන්න ඉඩ දෙන එක තමයි මේ වෙබ් හොස්ටිං කියලා කියන්නේ.
ඒක තමයි නිවැරදි පිළිතුරු විදිහට ලබා ගන්න වෙන්නේ. B කොටස අහන්නේ ගතික වෙබ් අඩවි නිර්මාණය කිරීමට හිස්තැනක් භාවිත කරයි. ගතික වෙබ් අඩවි. ගතිකයි කියලා කියන්නේ අනිත් වචනේ තමයි ස්ථිතිකයි කියන එක. එතකොට ගතික කියන්නේ වෙනස් වෙනවද? වෙනස් වෙනවා කියන කාරණේ. ස්ථිතික කියන්නේ නොවෙනස්ව පවතින වෙබ් අඩවි. දැන් අපි පරිශීලකයාගෙන් පරිශීලකයාට වෙනස් වෙන වෙබ් අඩවි නිර්මාණය කරනවා නම් එහෙම නැත්නම් යම් කිසි රටකින් රටකට එක එක ආකාර වලින් පේන්න හදනවා නම් වෙබ් අඩවිය හැමෝටම එක විදිහට නෙමෙයි පේන්නේ. ඒක පරිශීලකයාට අදාළ වෙන විදිහට වෙනස් වෙලා පේනවා නම් පරිශීලකයාට අදාළ විදිහට වෙබ් අඩවිය පේනවා නම් එකිනෙකාට වෙනස් විදිහට ඒ වෙබ් අඩවිය තමයි ගතික වෙබ් අඩවිය කියලා කියන්නේ. ආන්ගේකට අපිට පුළුවන් පාවිච්චි කරන්න සන්ධාර කළමනාකරන මෘදුකාංගයක්. සන්ධාර කළමනාකරන මෘදුකාංග content management system. ගොනු හෝමාරු නියමාවලිය කියලා කියන්නේ වෙබ් හෝ වෙනත් ඕනෙම ගොනුවක් එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට හෝමාරු කරන ප්‍රොටෝකෝල් එකනේ. වෙබ් පරිශීලක කණ්ඩායමක් අවශ්‍ය වෙන්නේ මොකටද? වෙබ් පරිශීලක කණ්ඩායම කියලා කියන්නේ පරිශීලකයෝනේ භාවිතා කරන අය. හරි. එතකොට සන්ධාර කළමනාකරන මෘදුකාංග කියන්නේ content management system කියලා කියනවා අපි සාමාන්‍යයෙන්. ඒ විදිහේ දෙයකින් පුළුවන් අපිට මේක නිර්මාණය කිරීම ආරම්භ කරන්න. ඊට පස්සේ C කොටසේ අහනවා පාඨ රූප සහ ශබ්ද හිස්තැනක් සංරචක වේ කියලා. වෙබ් අඩවියක අන්තර්ගතෙහි අංග පළවෙනි උත්තරේ. දෙවෙනි උත්තරේ තියෙන්නේ වෙබ් සත්කාරයේහි සංරචක. සත්කාරය කියවහම එතන සර්වර් එක කියන්නේ. සර්වර් එක නම් නෙමෙයි. වසම් නාමයේ අංග. මේවා වෙබ් අඩවියක තියෙන දේවල්නේ. වෙබ් අඩවියක අන්තර්ගත දේවල් විදිහට තමයි පාඨ රූප ශබ්ද ලබා ගන්න වෙන්නේ. D කොටසේ අහන්නේ වෙබ් අඩවියක් නිතිපතා යාවත් කාලීන කිරීම. මොකක් හරි හිස්තැනක් තියෙනවා. හිස්තැනක වැදගත් අංගයකි. සන්ධාන කළමනාකරන මෘදුකාංගයේහිද නඩත්තු කිරීමේ කාර්යයේහිද නියමාවලියෙහි වැදගත් අංගයක් කියලාද කියන්නේ. නඩත්තු කිරීම කියන එකට තමයි ගන්න වෙන්නේ. නඩත්තු කිරීම කාර්යයේ වැදගත්ම දෙයක් තමයි නිතිපතා යාවත් කාලීන කිරීම. වෙබ් අඩවියේ නිතිපතා යාවත් කාලීන කිරීම. එතකොට ඒකට ගන්න ඒ උත්තරේ නඩත්තු කිරීම කාර්යයෙහි කියන කොටස ලියන්න තියෙන්නේ. ABC අංකය දාලා නිවැරදි පිළිතුර විතරක් ලිව්වනම් හරි. තුනේ දෙවෙනි කොටස රූපයේ පෙන්වා ඇති මූලකේතය භාවිත කර එක රූපයේ ඇති නිදර්ශක වෙබ් පිටුව සලකන්න. දැන් මේ human elephant conflict in Sri Lanka කියලා මාතෘකාවක් තියෙනවා. ඒ ටික අපි බලාගෙන යමු. ඊට පස්සේ පින්තූරයක් තියෙනවා මෙතන. ඒත් එක්කම elephants in their natural environment කියලා කොටසක් මෙතන තියෙනවා වචනයක්. අකුරු වලින් යම් කිසි ටෙක්ස්ට් එකක්. ඊට පස්සේ ඡේදයක් මේ විදිහට මෙතනටම දාලා තියෙනවා. අපිට පේන්න තියෙනවා වගුවක මාතෘකාවක් තියෙනවා. වගුවේ හෙඩින්ග්ස් ටික මේ වගේ තදාකුරෙන් පේන්න තියෙනවා. එතකොට මේ වගුවේ TR HR එහෙම ඒ කියන්නේ කොලම්ස් එකතු වෙලා එහෙම නැහැ. ඊට පස්සේ අවසානයේ තියෙනවා මෙතන ඇල අකුරෙන් තියෙන එක මේ අන්ඩර්ලයින් වෙලක් තියෙන නිසා අපිට ලින්ක් එකක් කියලා හිතන්න පුළුවන්. ඒත් එක්කම මෙතන තියෙන කොටසේ 1 2 ආදී වශයෙන් නම් කරලා තියෙන්නේ. දැන් අහන්නේ රූපය දෙකෙහි දැක්වෙන කේතෙහි 1 සිට 8 දක්වා ලේබල් කර ඇති තැන් සඳහා HTML උසුලන tags හෝ පද 8ක් අඩුව ඇත. නිවැරදි උසුලන පද පහත දී ඇති ලයිස්ට්‍රේන් තෝරා ලියන්න කියලායි කියන්නේ. එතන තියෙනවා SRC. SRC තියෙනවා නම් තියෙන්න ඕනේ පින්තූරයක්. justify කියන එක තියෙන්න ඕනේ කොතනටද? ඒ alignment ආකාරය. ඊට පස්සේ title කියන එක කොතනටද දෙන්නේ? caption දාන්නේ table එකක මාතෘකාවක් වගේ ඉදිරිපත් කරනකොට caption කියන එක අපි දාන්නේ. H2 කියලා කියන්නේ heading එකක්. href කියන්නේ horizontal reference. paragraph වලට p දානවා. font කියන tag එක වෙන්න පුළුවන් මෙතන තියෙන්නේ. මේ ටිකේ අහන්නේ label අංකය සහ ඊට අනුරූප HTML උසුලනේ පමණක් ලියා දක්වන්න කියලා කියන්නේ. ඒතකොට label අංකය 1 කියලා අපි දාලා පිළිතුරු පත්‍රයේ
එක කියන එක. එක කියන්නේ ටයිටල්. එතකොට එක දාලා ටයිටල් කියන එක ලිව්වනම් හරි. TITLE ඔය ආදී වශයෙන් දෙක කියන්නේ බොඩි එකට පස්සේ බොඩි එක ඇතුලින් පටන් අරන් තියෙන්නේ දෙක කියන කොටස තවත් මෙතනින් අවසන් වෙලා තියෙනවත් පේනවා. H2 වගේ දෙයක් මම දැක්කා. මාතෘකාවක් තියෙනවනේ මොකද බොඩි එක පටන් ගත්තට පස්සේ දාලා තියෙනවා මෙන්න මේ විදිහේ මාතෘකාවක් human elephant conflict ශ්‍රී ලංකාවන්නේ වගේ. එතකොට 3 4 කියන්නේත් මොකද්ද? එතකොට අපිට පුළුවන් 3 සහ 4 විදිහට හතරේ තියෙනවා face කියලා. face කියලා attribute එකක් තියෙනවා Arial දාන්න color black දාන්න කියලා. එතකොට face කියන attribute එක තියෙන්නේ font කියන tag එකට. ඒ නිසා 4 කියන එක අපිට font කියලා ගන්න පුළුවන්. තුන්වෙනි එක අපි අතහැරලා ආවේ. තුන්වෙනි එක alignment එකක් දෙන්න පුළුවන්. මොකක් හරි සමහර විට ඒක අවශ්‍යද බලන්න. මේ මාතෘකාව තියෙන විදිහට alignment නම් center තියෙන්නේ. center කියන වචනේ පහලින් දීලා තිබුණාද කියන එක බලන්නත් ඕනේ. justify දාලා හරියන්නේ නැහැ ඒකට. ඊට පස්සේ අපි බලමු හතරවෙනි කොටසෙන් පස්සේ පහ center දීලා image src මේ img src නේ පහ කියන තැනට එන්න ඕනේ src තමයි elephant image source එක කියන එකනේ ඔය src කියලා දාන්නේ. ඊට පස්සේ 6 align එකක් දීලා අගයකුත් දෙනවා justify කියලා. එතකොට paragraph tag එක තමයි 6 7 කියන එකට දාන්න වෙන්නේ justify. justify විදිහට තමයි දැක්කේ අපි justify කියලා කියන්නේ alignment එක දෙපසින්ම එකෙල්ල වෙලා තියෙනවා කියන අදහස. අපි බලමු මේකේ ඡේදය දෙපසම එක විදිහට එකෙල්ල වෙලා තියෙනවද? දැන් අපිට පේනවා මේ තියෙන දෙපැත්තේම එක විදිහට එක කෙලින් තියෙනවා. ඒ නිසා alignment එක justify කියලා එතනදී හිතන්න පුළුවන්. හය හතක් තියෙනවා. ඊට පස්සේ 8 කියන එකේ අවසාන වශයෙන් මෙතන link එකක් දීලා තියෙන්නේ. anchor href තමයි දෙන්න වෙන්නේ. horizontal reference නේ. anchor tag එකට පාවිච්චි කරන attribute එකක් නේ horizontal reference. ඒතර 8 කියන එකට අපිට href දාන්න පුළුවන්. මේ විදිහට. එතන අපි පාවිච්චි කරා src justify title caption h2 href p font කියන ඒවායින් caption හැර අනිත් දේවල් පාවිච්චි කරා වගේ මතකයි. 3 කියන කොටසේ මේකෙදි 3 කියන එක ඉතුරු වුණා. ඒකට අපිට කොහෙත්ම ඉතිරි වෙලා තියෙන පිළිතුර ලබා දෙන්නත් විදිහක් නැහැ. මොකද මෙතන තියෙන්නේ caption කියලා. ඒකට වෙනවා caption කියන එක භාවිතා කරන්නේ මේ table එකක මාතෘකාවක් දක්වනකොට table එකේ මාතෘකාව විදිහට මේ records of deaths කියලා මෙන්න මේ වගේ එක caption කියලා කියනවා. ඒක table caption එකක්. ඒ ඇරෙන්න අපිට මෙතන මේ මාතෘකාවටම caption එක පාවිච්චි කරන්න මෙතන පුළුවන්කම නැහැ. h2 කියලා අපි පාවිච්චි කරපු නිසා h2 කියන එක පාවිච්චි කරා එක වතාවක් දෙක කියන පිළිතුරට. හැබැයි මේ කෝඩ් එකේ වැරැද්දක් තියෙනවා. කෝඩ් එකේ පේන්නේ නැහැ අපිට සෙන්ටර් කරපු අවස්ථාවක් පේන්නේ මේ මාතෘකාව. මාතෘකාව h2 දැම්මට සෙන්ටර් වෙන්නේ නැහැ. එහෙනම් අපිට ගෙස් කරන්න පුළුවන් මේ තුන කියන තැන සෙන්ටර්වත් තියනවාද කියලා. එහෙම නැත්නම් අපි h2 කියන එක තුනට ලිව්වොත් h2 කියන පිළිතුර එන්න ඕනේ සෙන්ටර් කියලා. එහෙම වුණොත් 3 කියන එකට h2 ගන්න පුළුවන්. එහෙම නැත්නම් 3 කියන එකට h2 දාලා 2 කියන එකට සෙන්ටර් දැම්මනම් හරියටම හරි මේක. හැබැයි අපිට දීලා තියෙන පිළිතුර වලින් මේ විදිහට පිළිතුරක් ලබා ගන්න බෑ. ඒක හිස්ව තමයි පවත්වා ගන්න වෙන්නේ ප්‍රශ්න පත්‍රයේ ගැටලුවක්. හතරවෙනි ප්‍රශ්නේ
පහත දැක්වෙන පැතුරුම්පත් ඛණ්ඩයේ 2015 වසර සඳහා මාසික තේ මිල ගණන් ව්‍යාප්තිය දැක්වේ. ඒතර මාසිකව තියෙන්නේ. මාසයේ තියෙනවා 2014 දෙසැම්බර්. ඊට පස්සේ 15 ජනවාරි, ඊට පස්සේ 15 පෙබරවාරි මිල දීලා තියෙනවා මේ අදාළ අගයන් වලින්. එතකොට පහත දැක්වෙන ප්‍රශ්න වලට පිළිතුරු සැපයීම සඳහා ඉහත පැතුරුම්පත් ඛණ්ඩය උපයෝගී කර ගන්න. 2015 වර්ෂය සඳහා තේ මිල ගණන් වල සාමාන්‍ය අගය ගණනය කර දැක්වීම සඳහා ෆන්ක්ෂන් එකයි සෙල් 1 සෙල් 2 කියන විදිහට පරාසයක් දෙන්න කියන්නේ මේ විදිහට ආකාරී සූත්‍රයක් B16 කෝෂයේ ලියනු ලැබේ. එහි ෆන්ක්ෂන් 1 සෙල් 1 සහ සෙල් 2 වලට අදාළ පද තමයි ලියන්න කියන්නේ. එතකොට මේකේ උපදේශ දීලා තියෙනවා ෆන්ක්ෂන් එක ලියන්න කියලා එහෙම නෙමෙයි. බොහෝ ළමයි මේකට පිළිතුරු ලියන්න උත්සාහ කරන්නේ සමානයි කියලා දාලා මෙහෙම සමානයි කියලා දාලා ෆන්ක්ෂන් එක ලියනවා. මොකද්ද? සාමාන්‍ය මිලනේ 2015 වර්ෂය සඳහා තේ මිල ගණන් වල සාමාන්‍ය. එතකොට සාමාන්‍ය මිල කියන එක මෙන්න මෙතනට ගන්න වෙන්නේ. ඒක කියනවානේ B16 කෝෂය කියලා. මේ තියෙන B16. 16 තියෙනවා B තියෙනවා. මේ දෙක එකතු වෙන තැන මේ පාට කරපු තැන B16 කෝෂයට සූත්‍රය ලියලායි තියෙන්නේ දැන්. අපෙන් අහන්නේ ෆන්ක්ෂන් 1 කියන එක මොකක්ද කියලා. දැන් සමානයි කියලා ඇවරේජ් කියලා ඔහොම ලියන ළමයා වැරදි. ඇවරේජ් කියලා පරාසය 2015 වර්ෂය සඳහා තේ මිල කියලා තියෙන නිසා 15 පටන් ගන්න ජනවාරි වලින් B4ෙන් පටන් ගන්න. B4 සිට B15 දක්වා මේ පරාසය පුරාවට තමයි ගන්න ඕනේ. එතකොට අපෙන් අහන්නේ මේ උත්තරේ නෙමෙයි ෆන්ක්ෂන් 1 කියන එක මොකක්ද කියන එකත් සෙල් 1 කියන්නේ මොකක්ද කියන එකත් ෆන්ක්ෂන් 1 වෙනුවට ලියන්න ඇවරේජ් සෙල් 1 කියන්නේ B4 කියලා ලියන්න සෙල් 2 කියන්නේ B15 ඔය විදිහට පිළිතුර ලබා දෙන්න ඕනේ. දෙවෙනි කොටසේ අහන්නේ දෙසැම්බර් මාසය සඳහා සාමාන්‍ය මාසික තේ මිලෙහි වෙනස. දෙසැම්බර් මාසය සඳහා මිලෙහි වෙනස හොයන්න දෙසැම්බර් මිලෙන් අඩු කරන්නලු නොවැම්බර් මිල. ඒ විදිහට. එතකොට 2015 දෙසැම්බර් මාසයේ මිලෙහි වෙනස C15. C15 කියන්නේ මෙන්න මෙතන. මේ මෙතනට 2015 දෙසැම්බර් මාසයේ වෙනස ලබා ගන්න. සූත්‍රයක් ලියන්නලු ෆන්ක්ෂන් 2 සෙල් 3 සෙල් 4 ආකාරයේ සූත්‍රයක්. එතකොට අපෙන් අහන්නේ ෆන්ක්ෂන් 2 කියන්නේ මොකද්ද? සෙල් 3 සෙල් 4 වලට අදාළ පද ලියා දක්වන්න කියන එක තමයි අහන්නේ. මේ ප්‍රශ්නයට පිළිතුරු දීම සඳහා C15 කෝෂයට අදාළ ෆන්ක්ෂන් එකක්. එතකොට අපිට ෆන්ක්ෂන් 1 ෆන්ක්ෂන් 2 කියන එක ෆන්ක්ෂන් 2 සෙල් 3 සෙල් 4 විදිහට ලියන්න ඕනේ. සාමාන්‍යයෙන් කෝෂ දෙකක අගය එකතුව ලබා ගන්න නම් සම් කියන එක ගත්තාම හරි. දැන් B15 කමා B14 මේ විදිහට දුන්නා නම් මේ දෙන්නගේ එකතුව ලබා ගන්න පුළුවන්. එනකොට අපිට අවශ්‍ය වෙන්නේ මේ දෙන්නගේ වෙනස. ඒ නිසා මම B15න් එකතු කරන්න කියනවා ඍණ B14. ඍණ B14 ඍණ ලකුණක් දැම්මහම මේ දෙකේ වෙනස එනවා මෙතනට. ওই විදිහට සම් ෆන්ක්ෂන් එක භාවිත කරනවා නම් මෙහෙමයි. එහෙම නැත්නම් අපිට පුළුවන් කෙලින්ම B15 ඍණ B14 කියලා ලියන්න පුළුවන්. එතකොට අපි ලියන්න ඕනේ ෆන්ක්ෂන් 2 කියන්නේ සම් කියන එකත් සමානයි සම්. ඔහොම දෙයක් නේ අපි ලියුවේ. සම් ඊට පස්සේ B14 B14 තමයි සෙල් 3 විදිහට තියෙන්නේ. ඊට පස්සේ B ඍණ B15 අපි 15 ඍණ 14 කියලා ගත්තේනේ. 15න් 14 නේ අඩු කරේ. 15න් 14 අඩු කරන විදිහට ලියන්න පුළුවන්. එතකොට සෙල් 2 කියන්නේ 14 සෙල් 1 කියන්නේ B15 කියන එක. ෆන්ක්ෂන් 2 කියන්නේ සම් කියන වචනේ. ඒ විදිහට තමයි ගන්න වෙන්නේ.
මේ ප්‍රශ්නේ ගැටලුවක් තියෙනවා. ක්‍රමාවක් තමයි තියෙන්න ඕනේ මේ අවස්ථාවේදී. මොකද සම් එක පරාසයකට නම් වැඩ කරනවා. සම් එක පරාසයකට වැඩ කරාට මේ අවස්ථාවේදී අපි අගයන් දෙකක් විතරයි දීලා තියෙන්නේ. ඒ හින්දා කමාවලින් තමයි මේ සෙල් දෙක මේ විදිහට දැම්මොත් තමයි මේක ක්‍රියාත්මක කරනවා අපිට බලන්න වෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි කොටසේ අහනවා C15 කෝෂයේ ඇති සූත්‍රය C4 කෝෂයට පිටපත් කරනු ලබන්නේ නම් C4 කෝෂයේ දැක්වෙන සූත්‍රය කුමක්ද කියලා. එතකොට බලන්න C15 සඳහා C15 සඳහා කෝෂයේ පටන් ගත්තේ B15 ඍණ B14 කියන එක අගයන් දෙකෙන් නම් C4 සඳහා එන්න ඕනේ B4 ඍණ B3 කියලානේ. ඒතර ඒ විදිහට අදාළ විදිහට ලියන්න ඕනේ. සූත්‍රයම ලියන්න සම් කියලා දාලා මේ වගේම සූත්‍රයක් අපිට ගන්න පුළුවන්. මේක මම වෙනස් කරන්න. සම් කියලා දාලා මෙතන B4 දාන්න ඍණ B3 කියන එක මෙතනට දාලා මෙතන කමාව ඒ විදිහටම තියලා සූත්‍රයක් ලියන්න තමයි අවශ්‍ය වෙන්නේ. හතරවෙනි කොටසේ 2015 සඳහා වර්ෂ 2015 සඳහා සාමාන්‍ය මාසික තේ මිලෙහි විචලනය පෙන්වීම සඳහා පැතුරුම් පුවත් මෘදුකාංගවල ඇති සුදුසු ප්‍රස්ථාර වර්ග දෙකක් නම් කරන්න කියලා කියනවා. එකක් නෙමෙයි දෙකක්. විචලනයක් නම් කලින් මාසෙට වඩා මෙහෙම අන්න එහෙම පේන්න ඕනේ. ඒතර බාර් chart, line chart, column chart වගේ chart වර්ගයකින් දෙකක් ලියවනම් හරි. ඉහත හතරෙහි පිළිතුරට අදාළ ප්‍රස්ථාරය ඇඳීමට තිරස් අක්ෂය. තිරස් කියන්නේ x අක්ෂය සඳහා. එතකොට මාසික තේ මිලෙහි විචලනය දක්වන්න ඕනේ. මාසය තමයි තිරස් අක්ෂයට ගන්න වෙන්නේ. මේ තියෙන එකේ මාසය තියෙන්නේ දෙසැම්බර් වලට පස්සේ. මෙන්න මේ A4 තියෙන ජනවාරි. ඊට පස්සේ A15 කියන එකේ තියෙනවා දෙසැම්බර්. A4 සිට A15 දක්වා පරාසය තමයි කෝෂ පරාසයක් විදිහට අපෙන් අහන්නේ. A4 සිට A15 කියන උත්තරේ ওই විදිහට ලියවන අවසාන පිළිතුර හරි. පස්වෙනි ප්‍රශ්නේ අහන්නේ එක්තරා පාසලක තූර්ය වාදක කණ්ඩායම සතුව තූර්ය භාණ්ඩවල එකතුවක් තිබෙන අතර තමන්ට තූර්ය භාණ්ඩ නොමැති එහෙ තූර්ය වාදක කණ්ඩායමට සහභාගී වීමට කැමැති සිසුන්ට එම තූර්ය භාණ්ඩ ලබා දෙනු ලැබේ කියනවා. එතකොට ඒ පාසලේ තූර්ය භාණ්ඩ ලබා දීම කළමනාකරණය සඳහා දත්ත සමුදායක් නඩත්තු කරනවලු. එම දත්ත සමුදාය පහත දැක්වෙන වගු වලින් සමන්විත වේ. තියෙන වගු තූර්ය භාණ්ඩ වගුවක් තියෙනවා. ශිෂ්‍ය වගුවක් තියෙනවා. සිසුන්ගේ නම එහෙම තියෙනවා එකේ. ලබා ගන්නා වූ වගුව borrowing table කියලා එකක් තියෙනවා. ඒතර ඉහත දත්ත සමුදායේ ප්‍රාථමික යතුරු දෙකක්. ඒවායේ වගුවල නම් සමග ලයිස්තුගත කරන්න කියනවා. දැන් අපිට කිව්ව හැකි ශිෂ්‍ය වගුව කියලා ලියලා SID හරියට මේ විදිහටම ලියන්න. ශිෂ්‍ය වගුව කියලා ලියලා SID. ඊට පස්සේ ඉන්ස්ට්‍රුමන්ට් ටේබල් කියන එකට තූර්ය භාණ්ඩ වගුව IID. ඒක තමයි ප්‍රාථමික යතුරු. පළවෙනි කොටසට පිළිතුරු වෙන්නේ. මේ ලබා දීම නම් ශිෂ්‍ය වගුවෙන් ඒ අංකයත් තූර්ය භාණ්ඩයේ අදාළ IID එකත් මේ දෙන්නම එකතු කරාට පස්සේ තමයි borrowing table එකේ ප්‍රාථමික යතුරු හදන්න වෙන්නේ. ඒ නිසා ඔයාලට උත්තර ලියනකොට borrowing table එක ලියනවා නම් දැන් තූර්ය භාණ්ඩ වගුව වගේ IID student table ශිෂ්‍ය වගුවට SID එහෙමත් නැත්නම් borrowing table එකට IID, SID කියලා දෙකක් ලියන්න වෙනවා. ඊට පස්සේ දෙවෙනි කොටසේ අහන්නේ 2016 දෙසැම්බර් මාස 2 වැනි දින පාසල් තූර්ය වාදක කණ්ඩායමට පරිත්‍යාගයක් ලෙස ඩ්‍රම්ස් දෙකක් ලැබුණා.
ඩ්‍රම් දෙකක් හම්බෙලා. දත්ත සමුදායේ කුමන වගු හෝ වගුව යාවත් කාලීන කළ යුතු වන්නේද කියලා අහනවා. ඩ්‍රම් දෙක දාන්න වෙන්නේ ඉන්ස්ට්‍රුමන්ට් වගුවට. ඉන්ස්ට්‍රුමන්ට් ටේබල් එහෙම නැත්නම් තූර්ය භාණ්ඩ වගුව කිල්ලවන හරි. ඊට පස්සේ මේ පේලිය අහනවා. මෙතනට දාන්න ඕනි පේලිය I004 කියලා එකක් දාලා දිනේ දීලා තියනවා වෙන්න ඕනේ. 2016 දෙසැම්බර් 2 කියලා. එහෙමනම් ලියන්න වෙනවා අපිට අදාළ දිනේ දාලා 2016-12 කියන දිනේදී ඩ්‍රම් එකක් හම්බෙලා තියෙනවා I.04 අගය දෙනවා. ඒ වගේම අපිට පුළුවන් ඒ දිනේම 0.05 කියන අංකෙට ඩ්‍රම් එකක් එම දිනේදීම ලබා දෙනවා කියලා මේ විදිහට තූර්ය භාණ්ඩ වගුව අප්ඩේට් කරන්න. තුන්වෙනි කොටසේ අහන්නේ 2016 දෙසැම්බර් 8 වැනි දින සමන් තූර්යවාද කණ්ඩායමට බැඳෙන අතර එදිනම ඔහුට ට්‍රම්පට් එකක් ලබා දුන්නලු. දත්ත සමුදායෙහි කුමන වගු යාවත්කාලීන කළ යුතුද කියලා අහනවා. සමන් කියන එක දාන්න වෙන්නේ ස්ටුඩන්ට් ටේබල් එකට. මෙතන සමන් දාන්න වෙනවා. එයාට ට්‍රම්පට් එකක් දීලා තියෙනවා. එතකොට එදාමනේ දීලා තියෙන්නේ 2016 දෙසැම්බර් 8 8යි 12යි 2016 ට්‍රම්පට් එකේ අංකයක් ගන්න ඕනේ. I.01 හෝ I.03 වගේ අංකයක් ගන්න වෙන්නේ අපිට. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ I.03 කියන ට්‍රම්පට් එක ළමෙක් මේ විදිහට අරන් ගිහිල්ලා තියෙනවා වගේ තියෙනවා. ඒක ලබා දීලා තියෙනවා වගේ. මොකද S004 කියන ළමයා බොහෝ විට පාවිච්චි කරන්නේ I.03 නේ. I.01 කියලා ඒ නිසා මම මෙතනට ඇතුළත් කරනවා. 0.01 කියන එක. තුන්වෙනි කොටසේ B කොටසට උත්තර ලියන්න යනකොට අපිට ඒක පිළිවෙලට මේ විදිහට ලියා ගන්න වෙනවා. තුන්වෙනි කොටසේ ශිෂ්‍ය වගුව සහ තූර්ය භාණ්ඩ වගුව කියලා මේ විදිහට පිළිතුර ලියන්න. B කොටසේ ශිෂ්‍ය වගුව මේ විදිහට රෙකෝඩ් එක අප්ඩේට් වෙන්න ඕනේ. අංකය දාලා S006 කියලා සමන් කියලා මේ විදිහට මේ තියෙන ආකෘතිය සම්පූර්ණ වෙන විදිහට ග්‍රේඩ් එක සමන්ගේ ග්‍රේඩ් එක කියලා නැහැනේ. ඒ නිසා අපිට ඒක පුරවන්න විදිහක් නැහැ. එතකොට තූර්ය භාණ්ඩ වගුවට සමන් 8.12 2016 තමයි දීලා තියෙන්නේ. සමන්ට ඉතිරි වෙලා තියෙන ට්‍රම්පට් එක I001 කියලා සමන්ගේ අංකෙ මෙතනට දාලා මේ විදිහට තූර්ය භාණ්ඩ වගුවේ රෙකෝඩ් එක ලියලා දාන්න. හයවෙනි ප්‍රශ්නේ ඔබ පාසලේ සිසුන්ගේ ප්‍රගති වාර්තා පිළියෙල කිරීමේ දැනට භාවිත කරන ලබන අත්‍යුරු ක්‍රමය වෙනුවට පරිගණකගත නව ස්වයංකරණ පද්ධතියක් සංවර්ධනය කරන ලෙස විදුහල්පතිතුමා ඔබගෙන් ඉල්ලා සිටියේ යයි උපකල්පනය කරන්න. පරිගණකගත ක්‍රමයකට එන්නයි හදන්නේ. ප්‍රගති වාර්තා නිර්වද්‍යතාවය ඉතා වැදගත් සාධකයක් වන බැවින් ඒ සඳහා සුදුසු පිහිටුවීමේ ක්‍රමයක් නිර්ණය කරන ලෙස ඔබ තොරතුරු තාක්ෂණ උගන්වන ගුරුතුමා දැනුම් දෙයි. නව පද්ධතියෙහි අවශ්‍යතා හඳුනා ගැනීමට උපයෝගී කරගත හැකි තොරතුරු එක්රැස් කිරීමේ එක් ක්‍රමයක් දක්වන්න කියලා කියනවා. තොරතුරු එක්රැස් කිරීමේ ක්‍රම. තොරතුරු රැස් කිරීමේ ක්‍රම විදිහට තියෙන නිරීක්ෂණ, ඊට පස්සේ ලේඛන, සම්මුඛ පරීක්ෂණ,
ප්‍රශ්නාවලි මූලාදර්ශ වගේ ක්‍රමවලින් එකක් ලිව්වනම් මේ ප්‍රශ්නයට හරි එකයි ලියන්න ඕන. B කොටසේ අහන්නේ නව පද්ධතිය සංවර්ධනය කිරීම සඳහා දියඇලි ආකෘතිය භාවිත කිරීමට ඔබ විසින් තීරණය කරන ලදී. දියඇලි ආකෘතියේ එක් සීමාවක් පෙන්වා දෙන්න. ඒකේ දුර්වලතාවයක් නෙහන්නේ. එක් සීමාවක් එහෙම නැත්නම් දුර්වලතාවයක් පෙන්වා දෙන්න කියලා කියනවා. අපි දන්නවා දියඇලි ආකෘතියේදී අවශ්‍යතා මුලදී හඳුනා ගන්න ඕනේ. අවශ්‍යතා පසුව වෙනස් කරන්න බෑ. ඒක දුර්වලතාවයක් පසුව අවශ්‍යතා වෙනස් කිරීමට නොහැකි වීම. ඊට පස්සේ දියඇලි ආකෘතියේ අවසානයේ තමයි නිමැවුමක් දකින්න හම්බෙන්නේ. ඒතර පරිශීලක නිමැවුම මෘදුකාංග සංවර්ධනයේ අවසානයේ දක්නට ලැබීමත් එක දුර්වලතාවයක් විදිහට කියන්න පුළුවන්. සියලු අවශ්‍යතා මුලදී හඳුනා ගැනීමට සිදුවීම වගේ දේවල් කියන්න පුළුවන්. ආපස්සට පෙර පියවරයන් සඳහා ආපසු ගමන් කිරීමට නොහැකි වීම දුර්වලතාවයක් විදිහට අපිට දක්වන්න පුළුවන්. B කොටසේ දෙකේ අහන්නේ දියඇලි ආකෘතිය වෙනුවට භාවිත කළ හැකි විකල්ප පිහිටුවීමේ ක්‍රමයක් ලියා දක්වන්න කියලා. වෙනත් ක්‍රමයක් තමයි අහන්නේ. ආකෘතිය දියඇලි ආකෘතිය වෙනුවට වෙනත් ක්‍රමයක්. එතකොට අපිට පුළුවන් මේ ස්පයිරල් කියන එක. එහෙම නැත්නම් මේ එකට අපි කියනවා තව එකක් ප්‍රොටෝටයිපින් කියලා අපි කියන්නේ මූලාදර්ශ ආකෘතිය වෙන්න පුළුවන්. මූලාකෘති ආකෘතිය. මෘදුකාංග සංවර්ධන ආකෘති විදිහට ලෝකේ පුරා භාවිතා කරන දේවල් ආකෘති තියෙනවා කීපයක්. ගොඩක් තියෙනවා. ඒ අතරින් ඔබේ සිලබස් එකට හඳුන්වලා දීලා තියෙන ආකෘති කීපයක් ලියවන හරි. මූලාදර්ශ ආකෘතිය කියලා ගන්න පුළුවන්. සර්පිල ආකෘතිය ස්පයිරල් කියන්නේ. පුනර්කරන වෘද්ධි ආකෘතිය කියලා කරලා තියෙනවා 11 ශ්‍රේණියේදී. ඒ වගේ ආකෘතියක නමක් ලියවන හරි. C කොටසේ අහන්නේ මෙම පද්ධතිය සඳහා වඩාත්ම යෝග්‍ය පිහිටුවීම කුමක් විය හැකිද කියලා. දැනට අත්තිරු ක්‍රමයක් තියෙනවා. ස්වයංක්‍රීය එකක් තමයි අහන්නේ. එතකොට සාමාන්‍ය රිස්ක් එක අඩු වෙන්න නම් මේ වගේ දෙයක් අපි රිස්ක් එකක් නැතුව කරගෙන යන්න නම් දැනට පවත්වාගෙන යන පද්ධතිය නවත්වලා අලුත් පද්ධතිය පවත්වාගෙන යන එක ඒ තරම් සුදුසු නෑ. එහෙනම් දෙකම එකවර ක්‍රියාත්මක කිරීම සමාන්තර පිහිටුවීම කියන එක උත්තරයක්. C කොටස 1ට එහෙමත් නැත්නම් පයිලට් කියලා දෙනවා. පයිලට් ඉම්ප්ලිමන්ටේෂන්. නියමු ආකෘතිය කියන එකට. නියමු පිහිටුවීම. නියමුමය පිහිටුවීම එක උත්තරයක්. සමාන්තර පිහිටුවීම කියන උත්තර දෙකෙන් එකක් ලියවන හරි. C කොටසේ 2. C එකට අදාළ ඔබේ නිර්දේශයට එක් හේතුවක් දක්වන්න කියනවා. දැන් රිස්ක් එක ගැන කියන්න ඕන. යම් හේයකින් නව පද්ධතියේ අකර්මණ්‍යතාවයක් ගැටලුවකට මුහුණ දුන් අවස්ථාවකදී සම්පූර්ණ පද්ධතියෙන් බිඳ වැටී යාම කියන රිස්ක් එකෙන් මග ඇරෙනවා කියන කාරණේ මෙතනට ලියවන හරි. ඒකදී රිස්ක් එක කියලා අදහස් කරේ අපි අවදානම අඩුවීම කියලා ලියවන හරි. අඩු අවදානම් ක්‍රමවේදයකින් කියන වචනේ තමයි වැදගත්. හයින් ප්‍රශ්නේ දෙවෙනි කොටසේ මූලස්ථාන කාර්යාලය කොළඹද ශාඛා මහනුවර මාතර යාපනය වන නගරවලද ඇති එක්තරා සමාගමක් තම ශාඛා කළමනාකරුවන්ගේ මාසික රැස්වීම වීඩියෝ සම්මන්ත්‍රණ තාක්ෂණයේ කරන්න තීරණය කරලා තියෙනවා. ඒ කොටසේ අහනවා වීඩියෝ සම්මන්ත්‍රණ තාක්ෂණය
උපයෝගී කර ගැනීමෙන් සමාගමට ලැබෙන එක් වාසියක් ලියා දක්වන්න කියලා. කාලය ඉතුරු වීම ගන්න පුළුවන්. ගමනාගමන කාලය ඉතිරි වෙනවා. ඒක තමයි ප්‍රධාන දේ. B කොටසේ අහනවා වීඩියෝ සම්මාන්ත්‍රණ තාක්ෂණය උපයෝගී කර ගැනීම නිසා මෙම සමාගමට මුහුණ දීමට සිදුවිය හැකි එක් ගැටලුවක් ලියා දක්වන්න කියලා. වීඩියෝ කොන්ෆරන්සින් වලින් එන ගැටලුවක්. එතකොට මේ දවස්වල අපි ඔන්ලයින් ක්ලාස් කරනකොටත් සමහර ශිෂ්‍යයින්ට සහභාගී වෙන්න බැරි ගැටලු තියෙනවා. අන්තර්ජාල පහසුකම නොමැති නිසා වීඩියෝ කොන්ෆරන්ස් එකට සහභාගී වෙන්න බැරි. ප්‍රශ්නය තියෙන්න පුළුවන් යම් සේවකයෙකුට. එතකොට සමහර සේවකීන්ට මේ වීඩියෝ තාක්ෂණය ඔස්සේ සහභාගී වීමට අවශ්‍ය පහසුකම් නොවෙන්න තියෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ පහසුකම් වශයෙන් කියනකොට ඔය සිග්නල් ස්ට්‍රෙන්ත් එක වගේ දේවල් විස්තර කරන්න පුළුවන් අපිට. ඒ සේවාව ඒ ප්‍රදේශය තුල ඒ තරම්ම සුදුසු නැහැ. අන්න ඒ වගේ දේවල් තමයි මේකට ලියන්න වෙන්නේ. C කොටසේ ඉහත සමාගම දැනට තම සේවකයන් සමග සංනිවේදන කටයුතු සඳහා මුද්‍රිත ලිපි සහ කෙටි ලිපි භාවිත කරයි. සේවකයන් සමග සංනිවේදන කටයුතු සඳහා වර්තමානයේ භාවිත කරන එම ක්‍රම වෙනුවට නවීන තාක්ෂණය භාවිත කිරීමට ඒගොල්ලෝ භාවිතා කරන්න දැන් කියනවා. එතකොට ඊමේල් වගේ දෙයක් අපිට ලියන්න පුළුවන් මේ ක්‍රමයේ විදිහට. එහෙමත් නැත්නම් WhatsApp, Viber ඒ වගේ instant messaging ඕනෙම දෙයක් මේකට උත්තරයක් ලියන්න පුළුවන්. C කොටසට. D කොටසේ අහන්නේ වීඩියෝ සම්මන්ත්‍රණ සහ ඉහත C ඔබ නිර්දේශයට අමතරව මෙම සමාගමට තම සේවකයන් සමග නවීන තාක්ෂණය භාවිතයෙන් සංනිවේදන කටයුතු කළ හැකි වෙනත් ක්‍රම දෙකක් සඳහන් කරන්න කියනවා. සමාජ මාධ්‍ය භාවිතය. එහෙමත් නැත්නම් කෙටි පණිවිඩ SMS කියලා අපි කියන්නේ. ඒ වගේ දේවල්. පුළුවන් Google Forms වගේ දේවල් කියන්න පුළුවන්. ඒ වගේ ඕනෑම ක්‍රමයක් තවත් ක්‍රම දෙකක් මේකට පිළිතුරු වශයෙන් ලියන්න පුළුවන්. හත්වෙනි ප්‍රශ්නේ එක කොටසේ ව්‍යාජකේත දීලා තියෙනවා. සංඛ්‍යා දෙකක් කියවලා විශාල සංඛ්‍යාව ප්‍රතිදානය කරනවලු. ඔන්න ස්ටාර්ට් කරනවා. ඊට පස්සේ AB කියන සංඛ්‍යා දෙක ගන්නවා. A විශාල නම් B ට display A. එහෙමත් නැත්නම් else part එකේ තියෙන්නේ display B. if එක ඉවර කරලා end වෙන එකයි වෙන්නේ. මේ ව්‍යාජකේතේ නිරූපණය සඳහා ගැලීම් සටහනක් අඳින්න. අපිට පුළුවන් ආරම්භය කියලා දෙන්න. ආරම්භයේ හැඩය අඳින්න. ඊට පස්සේ ගැලීම අඳින්න. ආදාන දෙකක් තියෙනවා. ආදාන දෙකේ හැඩේ සමාන්තරාශ්‍රයක හැඩය දාලා A, B ආදානය. ඊට පස්සේ ඒ දෙන්නව තෝරන්න ඕනේ. A විශාලද B ට. එතකොට අපි අහනවා A විශාලයි Bද කියන ප්‍රශ්නාර්ථ ලකුණ. ඔව් නම් මෙතන is එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් වේද කියලා ලියන්න පුළුවන්. එහෙම විශාලයි නම් ඔව් කියලා දිශාවේ මෙතන ඔව් කියලා ඔව් කියන දිශාවේ දානවා අපි A ප්‍රතිදානය කරන්න. එහෙම නැත්නම් නැත කියන එකේ දානවා ප්‍රතිදානයක් B ප්‍රතිදානය. ඊට පස්සේ අවසානයේ
ওই විදිහට තමයි මේක සම්බන්ධ කරන්න වෙන්නේ. එක්තරා පාසලක සිසුන් 100 දෙනෙකු කිසියම් විෂයක් සඳහා විභාගයක් පවත්වා එහි ලකුණු වාර්තා කර ඇතැයි උපකල්පනය කරන්න. එම ලකුණු කියවා ඉන් විශාලතම අගය ප්‍රදර්ශනය කිරීමට නිරූපණය කරන A සිට D දක්වා ලේබල් වලින් නිරූපණය වන හිස්තැන සඳහා පහත දී ඇති ගැලීම් සටහන සලකන්න. මේ ගැලීම් සටහන අපිට අහන්නේ පිළිතුරු පොතට ගැලීම් සටහන පිටපත් කිරීම අවශ්‍ය නැහැ කියනවා. A සිට ABCD කියන කොටස් ටික දැක්වුවා නම් ඇති. එතකොට අපි ABCD ලේබල් වලට ගැලපෙන වගන්ති හඳුනාගෙන ලියන්නයි තියෙන්නේ. ඔන්න ආරම්භ කරා. ඊට පස්සේ x input කරා. දැන් x තමයි max. count එක එකෙන් තියලා. දැන් අපි අහන්න ඕනේ 100ක් කියලා කිව්වනේ. 100ක් කියලා කියපු නිසා අපි ඒ කොටසට දාන්න ඕනේ count එක එකෙන් පටන් ගත්තාම 100ක් දක්වා යන්න ඕනේ. දැන් මේ ප්‍රශ්නේ පැහැදිලිව කිව්වා එක්තරා පාසලක සිසුන් 100 දෙනෙකුට තමයි තියෙන්නේ. කිසියම් විෂයක් සඳහා විභාගයක් පවත්වලා. ඒතර එකක් දැන් ආදානය කරලා තියෙන්නේ. එක ශිෂ්‍යයෙක් x කියලා එළිය ආදානය කරලා තියෙන්නේ. ඒක තමයි දැන් max. තවත් 99 වතාවක් මේක ක්‍රියාත්මක කරා නම් හරි. එතන 99 වතාවක් ක්‍රියාත්මක කරන්න නම් ඒ කොටසට දාන්න වෙන්නේ අපිට 99ක් කැරකෙන්න පුළුවන් යම් දෙයක් කරන්න ඕනේ. 100ට වඩා කුඩයිද? දැන් count එක එකකින් පටන් ගන්න. count කුඩයිද 100ට වඩා කියන එක ඒට ලියවනම් හරි. එතකොට 1 2 3 4 5 6 ආදී වශයෙන් 99 වතාවක්ම මේක යනවා. ඊට පස්සේ සෑම වතාවකම count එකට එකක් එකතු වෙනවා. B කොටසෙදි කියන්න ඕනේ නැවත ආදානයක් කරන්න අවස්ථාව දෙන්න ඕනේ. නැවත x සඳහා ආදානයක්. එහෙනම් input x එහෙමත් නැත්නම් x ආදානය කියලා ලියනවා B කොටසට. B ආදානය කරාට පස්සේ දැන් අලුතෙන් ආදානය කළ x max-ට වඩා විශාලද කියලා බලලා ඕවුනම් C කොටසේ කියන්න ඕනේ එහෙනම් අලුත් max තමයි x කියලා. හොඳට මතක තියාගන්න max කියන එක වම් පැත්තේ තියෙන්න ඕනේ x තියෙන්න ඕනේ දකුණු පැත්තේ. ආදේශ කරන අගයේ දකුණු පැත්තේ. ඊට පස්සේ max දැන් පැරණි max-ට වඩා අලුත් x විශාල නම් ax නේද max-ට අලුත් max-ට ආදේශ වෙන්න ඕනේ කියලා තමයි අපි මේ කියන්නේ. එහෙම 99 වතාවක්ම ගියාට පස්සේ මේක ඉවර වෙනවා. ඉවර වුණාට පස්සේ අවසානයේ d කියන එකෙන් ප්‍රතිදානය කරන්නයි තියෙන්නේ. d කියන කොටසෙන් max ප්‍රතිදානය කරන්න ඕනේ. max ප්‍රතිදානය. එතකොට a කියන කොටසට ළමයෙක් ලියන්න පුළුවන් මීට සමාන වෙනත් දේවල්. count කුඩයි හෝ සමානයි 99 වගේ දේවල් ලියන්න පුළුවන්. හොඳට මතක තියාගන්න ඕන කාරණේ තමයි x එකපාරක් ආදානය කරලා තියෙන නිසා 100 වතාවක් කියලාත් තියෙන නිසා අපි කල්පනාවෙන්ම මෙතනට 100 දැම්මොත් එහෙමනම් වැරදි මේ අවස්ථාවේදී කොහොමද කුඩයි හෝ සමානයි 100 කියලා දැම්මම නම් වැරදි. කුඩයි හෝ සමානයි 100 කියලා දාන එක වැරදි. 99 වතාවක් තමයි ලූප් එකෙන් කරකෙන්නේ. මොකද පළවෙනියටම දාපු අගේ x හි අගයත් ශිෂ්‍යයෙක්ගේ ලකුණක් විදිහට අපි සලකන්න ඕනේ. ඒත් එක්කම 2016 මේ ICT පේපර් එක සාකච්ඡාව අවසන් වෙනවා. මීට අමතරව මොනවා හරි ගැටලුවක් ආවා නම් හිතට ගැටලුව වීඩියෝ එකේ පහලින් කමෙන්ට් කරන්න පුළුවන් ඔයාලට.